සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනෙක්ම පහින්දු YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ අපි කතා කරන්නේ ඔයාලා මේ වෙද්දි PC gaming එහෙම නැත්නම් gaming වලට ගොඩක් කැමතියින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් editing වෙන්න පුළුවන්. ඉතින් මේ මොන දේ කරත් ඔයාගේ PC එකේ අත්‍යවශ්‍යම තියෙන්න ඕනේ graphic driver එකක් වගේම. ඉතින් මේ graphic driver එක නැත්නම් ඔප්ටිමයිස් කරලා තියාගන්න අපිට අනිත් දේවල් විදිහට අත්‍යවශ්‍ය වෙන utility softwares මොනවද කියලා තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව පටන් ගමු වීඩියෝ එක. ඉතින් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ PC එකේ. ඉතින් එක ගේම්ස් ඉන්ස්ටෝල් කරනවා software ඉන්ස්ටෝල් කරනවා. ඉතින් මේ මොන දේ දැම්මත් අනිවාර්යෙන් මේ දේවල් වැඩ කරන්න PC එකේ drivers ඉන්ස්ටෝල් කරලා විතරක්මයි. ඉතින් ඊට අදාළව අපිට utility softwares ගොඩාක් අපි මේ දේවල් ටිකත් අනිවාර්යෙන්ම අපේ PC එකේ දාලා තියාගන්න ඕනේ. එතකොට තමයි අපි වැඩ කරන ගොඩක් ගේම්ස් software ඉතින් මේ වගේ දේවල් වල bugs errors එන්නේ නැති වෙන විදිහට අපිට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේවා දැන් මම වෙන්නේ හරියට කිව්වොත් ඉතින් මේවා නිකන් ඔයාගේ PC එකේ වැඩ කරන්නේ උත්ප්‍රේරකයක් වගේ. ඉතින් ඔයගොල්ලෝ දැකලා සාමාන්‍යයෙන් ආහාර ජීර්ණ පද්ධතිය දින උත්ප්‍රේරක. ඉතින් මේවා නැත්තම් ගොඩක් වෙලාවට කරන්නේ ආහාර ජීර්ණය කරනකොට ඒවා ශරීරයේ තිබ්බට ඒවා ශරීරෙ විස වෙන්නේ නැහැ. ඒ වුණාට ඒවා ආහාර උත්ප්‍රේරණය විතරයි ප්‍රයෝජනවත් වෙන්නේ. ඉතින් ඒ වගේ තමයි මේ software මේවා ඇත්තටම PC එකේ තියෙන්න ඕනි. හැබැයි තිබ්බා කියලා ඇත්තට අපිට මේවා කියන්නේ අපිට මේ software වලින් වැඩක් කරන්න බෑ. හැබැයි මේවා අනිවාර්යෙන් හෙල්ප් කරනවා අපි වැඩ කරන හැම software එකකටම ස්මූත් වැඩ කරන්න. උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්න DirectX කියන software එක. ඉතින් DirectX ගැන කතා කරොත් එහෙනම් මම ඔයාලට DirectX ගැන මීට අවුරුද්දකට විතර කලින් මම හිතන්නේ වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඒක දාලා නැත්නම් ගිහින් බලන්න. ඉතින් DirectX software එකක තියෙන සාමාන්‍ය DirectX වලින් අපිට direct වැඩක් කරන්න බෑනේ. මොකද start එකේ DirectX කියලා ගහලා ගිහිල්ලා අපිට මොකුත් එහෙම open කරලා වැඩක් කරන්න බෑනේ. හැබැයි DirectX අනිවාර්යෙන් තියෙන්න ඕනේ අපි මොකක් හරි වැඩක් කරන්න යනකොට. ඉතින් අන්න ඒ වගේ තමයි අද අපි කතා කරන්නේ ඒ වගේ softwares 7ක් ගැන. ඉතින් ඒකෙන් 7ක් ගැන කතා කරද්දී ගොඩක් වෙලාට ඔයගොල්ලන්ට මෙතනින් softwares 3ක් විතර ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වැඩ ගන්න පුළුවන්. මොකද මේ දේවල් ටික අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගේ PC එකේ තියෙන්න ඕනේ. ඉතින් එහෙනම් අපි වැඩිපුර බලමු මොනවද මේ softwares ටික කියලා. right මගේ පළවෙනි software එක තමයි WinRay කියන්නේ. ඉතින් WinRay කියන එක ඔයගොල්ලන්ට බොහොම ලේසියෙන් WinRay කියලා ගහලා download කරගන්න පුළුවන් WinRay site එකට ගිහිල්ලා. ඉතින් site එකේ ගියොත් මේ ඔයගොල්ලන්ට සල්ලි දීලා ගන්න වෙනවා. ඉතින් සල්ලි දීලා ගන්න වෙනවා. ඉතින් එහෙම ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් free download කරගන්න. මේ free download කරන site ඕන තරම් තියෙනවා. ඉතින් මේ උදාහරණ Softonic ඉතින් ඔය විදිහට තියෙනවා. මේක download කරගන්න. ඉතින් WinRay download කරගන්න ප්‍රධාන හේතුව තමයි ඔයගොල්ලෝ මොකක් හරි zip file එකක් unzip කරනවා. උදාහරණ විදිහට game file එකක් හිතන්නකෝ. ඉතින් වෙනෝ codex කියලා මේක තියෙනවා. මේක right click කරලා ඉතින් අපිට extract කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම zip file එක unzip කරගන්න WinRay කියන software එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉතින් ඒ වගේම තමයි WinRay එකෙන් පස්සේ ඉතින් අපිට ඊළඟට අනිත් දේ තමයි 7zip. ඉතින් අපිට 7zip කියන එක නම් free දෙන එකක්. ඒක 100% free. ඉතින් site එකට ගිහින් MB 4.5 වෙන්නේ download කරගන්න පුළුවන් 7zip එක. මොකද 7zip එක සමහරක් WinRay වලට ගන්න නැති tool වෙන්න පුළුවන් WinRay වලට ගන්න නැති software අපිට 7zip එකෙන් තමයි extract කරගන්න වෙන්නේ. ඉතින් ඒකට හේතු ගොඩක් තියෙන. සමහර ඒවා එක එක compress system වලට හැදලා තියෙන. ඉතින් මේ වගේ ඒවාට එක දේවල් අනුව ඉතින් ඔයාලට සිද්ධ වෙනවා එක්ක WinRay තෝරගන්න එක්ක extract files ගිහලා නැත්නම් 7zip තෝරගන්න මේක extract කරගන්න. right ඉතින් ඒ දේවල් ටික කරාට පස්සේ මගේ ඊළඟ software එක තමයි DirectX. ඉතින් DirectX ගැන කතා කරොත් එහෙම අනිවාර්යෙන් අපේ GPU accelerator එක තමයි DirectX කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් DirectX කියලා මේව search කරලා සාමාන්‍ය විදිහට Microsoft website එකට ගිහිල්ලා DirectX online download කරගන්න. DirectX online setup එක. එහෙම නැත්නම් ඉතින් ඔයාලට පුළුවන් offline ගිහිල්ලා download කරගන්න. ඉතින් ඕගොල්ලන්ගේ PC එකට ගැලපෙන DirectX version එක download කරගන්න පුළුවන්. අපි බලමු ඉතින් මොනවද මේවට ඉල්ලන්නේ system requirement කියලා. එහෙම මොකුත් ඉල්ලන්නේ නැහැ. වැඩි විස්තර දෙයක් පේනවා ඇති. මගේ Microsoft account එකේ log වෙන්න කියනවා. right අපි මේ විදිහට download දීලා මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට download දුන්නට පස්සේ අනිවාර්යයෙන්ම වැටෙන්න ඕනි. පේනවා ඇති kilobyte ගන්න setup එකක්. මේක online setup එකක්. ඉතින් online install වෙන්න MB 200ක විතර යනවා. ඉතින් DirectX ඕන ඊට පස්සේ අනිත් දේ තමයි OpenGL කියන එක. ඉතින් අනිවාර්යයෙන්ම OpenGL කියන එකත් ඕගොල්ලන්ගේ PC එකට දාලා තියාගන්න. මොකද DirectX වගේම අනිත් අපි කියන්නේ GPU accelerator software එකක් තමයි OpenGL කියන්නේ. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දාලා තියාගන්න OpenGL කියන එක. ඉතින් මේ OpenGL එකත් ගොඩක් වැදගත්. ඔයගොල්ලෝ ගොඩක් අර low end PC games එල්ලම් කරනවා නම් අනිවාර්යයෙන්ම OpenGL එකක් දාලා තියාගන්න. කොයිකටත් කියලා අනිවාර්යයෙන්ම වටිනවා. ඉතින් ඔයාලට පුළුවන් OpenGL එකේ OpenGL site එකට ඇවිල්ලා
මෙතනින්ම අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් OpenGL එක. ඉතින් මේ විදිහට right click කරලා මේ පැත්තට ගියාම ඉතින් OpenGL එක ඩවුන්ලෝඩ් කරනවට පස්සේ ඉතින් ඕනට එනවා මොනවටද දෝනි කියලා. ඉතින් මේකේ ඔයගොල්ලෝ දෙන්න Intel තියෙනවා නම් Intel දෙන්න. Windows එක Intel දුන්නට පස්සේ ඉතින් සාමාන්‍ය විදිහට මම හිතන්නේ මේක ඩවුන්ලෝඩ් වෙනවා. අපි බලමු මේ විදිහට ආවට පස්සේ. ඉතින් මේකේ තියෙන වාසිය තමයි මේක දාගත්ත පස්සේ මේක GPU accelerator software ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ PC එකේ සමහරක් ගේම්ස් වලට ඒ කියන්නේ DirectX support කරන්නේ නැති අනිත් ඒවාට මේක use කරලා ටිකක් frame rate එක වැඩියෙන් සෙල්ලම් කරන්න. ඉතින් ක්ලික් කරලා බලමු මේක download කරගන්න. ඉතින් OpenGL එකෙන් පස්සේ මම ඊළඟට යන්නේ Vulkan ගැන. ඉතින් ඔයාලා දන්නේ Vulkan කියන්නේ ගොඩක්ම සමහරක් ගේම්ස් වලට ඕන වෙන මේකක්. ඉතින් ඒකත් අනිවාර්යයෙන් ඔයගොල්ලෝ download කරගන්න. Vulkan කියලා හවුවට පස්සේ සාමාන්‍යයෙන් එන්න ඕනි මේක. අපි බලමු ඒක එයිද කියලා. ඉතින් මේ විදිහට ඔයාලා Vulkan download කියලා search කරලා Google එකේ බොහොම ලේසියෙන් vulkan.org කියන වෙබ්සයිට් එකට ගිහලා මේක download කරගන්න. මේකත් ඉතින් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට අනිවාර්යෙන් ඕනි වෙන දෙයක්. ඉතින් පේනවා ඇති මේකේ මොන වගේ එකක්ද කියලා. ඉතින් මේකත් ඕගොල්ලන්ට download කරගන්න පුළුවන් GPU accelerator වලින් software එකක් විදියට. ඉතින් අපි මේක download කරගත්තට පස්සේ ඉතින් ඊළඟ මම ඔයගොල්ලෝ කියන දේ software එක තමයි P6. P6 කියන්නේ ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මේක නම් Nvidia site එක තමයි. Nvidia site එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට Nvidia P6 කියලා ගහලා download කරගන්න පුළුවන් මේක. හැබැයි මේක සමහරක් පරණ P6 version තියෙනවා. Intel motherboard වල support කරන ඒවා MB100ක් විතර වෙන P6 software එක ඉතින් download කරලා තියාගන්න. මේකත් games ගහනකොට අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ PC එකේ අනිවාර්යයෙන්ම ඕන වෙන දෙයක්. ඉතින් PC Vulkan නැත්නම් P6 වලින් පස්සේ මම ඊළඟට යන්නේ Power ISO වලට. Power ISO කියන්නේ ඕගොල්ලන්ගේ ISO mount කරන්න තියෙන software එක. ඉතින් Power ISO එකට ගිහිල්ලා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක free දෙන එකක් මේකෙන් download කරලා තියාගන්න Power ISO. එතකොට ඔයගොල්ලන්ට ISO file ලේසියෙන් mount කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ දේ තමයි Visual C readability කියන එක. ඔයාලට Visual C එනවා අපිට games download කරන සමහරක් වෙලාවට errors එනවා. DLL file missing නැත්නම් Visual C නැහැ කියලා. ඉතින් ඒලට පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට Visual C runtime කියන එකේ all එක දීලා මේක download කරගන්න. මේක MB 95ක් විතර මේකේ all එක. පේනවා ඇති. ඉතින් මේකේ ඔක්කොම ටික download කරලා install කරන්න. එතකොට ඔයගොල්ලන්ට එන්න පුළුවන් games වල errors එන්නේ නැහැ. ඉතින් language set නැහැ කියලා. ඉතින් අනිත් දේ තමයි .NET 3 framework එක. .NET 3 framework FX එකේ 4.5 දාගන්න නැත්නම් අලුතෙන්ම හෙළ දෙන සංස්කරණයකට අප්ඩේට් කරගන්න. මේකේ offline කියලා ගිහුවට පස්සේ අනිවාර්යයෙන් download කරගන්න එනවා. ඉතින් මේක download කරගන්න Microsoft site එකෙන් පුළුවන්. Microsoft site එකෙන් බැරි නම් ඉතින් third party application එකක් පාවිච්චි කරලා නැත්නම් third party site එකක් පාවිච්චි කරලා download කරගන්න පුළුවන්. ඉතින් ඔය දේවල් ටික අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ PC එකේ smooth games එල්ලම් කරන්න අනිවාර්යයෙන්ම ඕනි. ඉතින් මේකත් පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට download කරගන්න. MB 66ක් වෙනවා මේකේ නම්. ඉතින් අනිවාර්යෙන් මේ කියන දේවල් ටික download කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් කිසිම lag ගියක් නැතුව ඔයාලා මේ විදිහේ games එල්ලම් කරන්න ඒවා කිසිම පහ නැතුව සෙල්ලම් කරන්න. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ හොඳ එහෙනම් තවත් ඔයාලට බලන්න share කරන්න මතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අපි YouTube channel එක තුල ඉන්න ඉතින් හැමදාම අලුත් වීඩියෝ එකකින් එතකොට ඔයගොල්ලන්ට සුබ දවසක්.